යෝ යෝ ගායිස්, ඉතින් මොකද වෙන්නේ අහා. ඔන්න ඉතින් මචං අදත් ගැම්මට ආවා මිස්ටර් ගේමින් දනු තාත් වෙලා සුපිරිම සිටි පට්ටපතර වීඩියෝ එකක් අරගෙන. ඉතින් මචං උඹලා තම්නේල් එකෙන් දකින්න ඉතින් උඹලා කියන වීඩියෝ මොකද්ද කියලා. ඉතින් මචං වැඩ බලන්න නැතුව අපි යන් අශ්වය පදින්න. මචං මම මේ තුන්වෙනි මගේ තුන්වෙනි මේ රෙකෝඩ් එක, පළවෙනි රෙකෝඩ් එකෙන් කෝල් එකක් ආවා මචං, දෙවෙනි රෙකෝඩ් එකේ සිග්නල් අවුලක් ගිහිල්ලා පිස්සුවක් හිටියා. ඉතින් මම හරි හරි ඒක වැඩක් නෑ. ඉතින් මචං ඉතින් මචං උඹලා කෙලින්ම ක්‍රාෆ්ට් ලෑන්ඩ් එකට යමන්. ඊට පස්සේ යටම තියෙන උඹලා සර්ච් කරන්න සීන් එක අහම මේක සර්ච් කරන එක ටච් කරපන්. ඊට පස්සේ මචං උඹලාට මේ මං දෙන කෝඩ් එක ගහපන් මචං. මචං හැෂ්ටැග් ගහලා A ගහලා 30 ගහපන්, 30 ගහලා M ගහපන්, M ගහලා 60 ගහපන්. ඉතින් මේක නම් මචං කෝඩ් එක. හරි මචං කෝඩ් එක ඉවර සර්ච් කියන එක ගිහිල්ලා අපිට ඩවුන්ලෝඩ් කරන්න වෙනනේ. ඒක ඩවුන්ලෝඩ් කරලා ඔය සෝලෝ ප්ලේ කියන එක දීලා මැච් එකට යමන් බං. පාට වර්ග තුනකින් මචං අශ්වයෝ ඉන්නවා, ගුරු පාට ඉන්නවා මචං. ගුරු පාට උන්ගේ මචං ලේ කොළ පාටයි නේ බං. කරනාට කොහොමද දෝදුනේ බං. අපිට කෙලලා ඇවිල්ලා තියෙන්නේ ඉතින් කොහොමද? ඊට පස්සේ සුදු පාට අශ්වයෝ සෙට් එකක් අපිටත් ඉන්නවා. ගෝවද සුදු පාට අශ්වයෝ ටික. සුදු පාට අශ්වයෙක් අං ආ සුදු පාට හින්දා සුදු පාට අශ්වයෙක් පැදලා බලමු මචං. මං හිතනවා හොඳයි වෙන්න ඇති කියලා. මං පැදලා නම් බැලුවා උඹලට කලින්. මචං අර ඔටෝ පයිලට් මෝඩ් එක දාපුවම දුවනවා මේකෙන් උඩ පනිනවා. මචං සවුන්ඩ් කාලා ඊයේද කොහෙද පෙරේද කොහෙද මං වීඩියෝ එකක් දැම්මා මචං. ඒක රිපෝට් එකකින් තමයි සවුන්ඩ් අයින් කරලා අලුතෙන් එකක් දාන්නේ. මං උඹලට ගෙන ආව සුපිරි සුපිරි පට්ට පතර වීඩියෝ එක මෙන්න ඉවර වෙනවා. එහෙනම් බොස් අපි ගියා හැමෝටම ජය වේවා.